අපේ පාරම්පරික රසයට නම් පියෝඩේල් ඔරිජිනල් විතරමයි කොපි කලාට සම කරන්න බෑ. 2022 ආර්ථික නැමැති ගින්නක් ඇවිලුණා අපේ රටේ. ඒක නිවන්න මේකට පණින්න කිසිම කෙනෙක් ඉදිරිපත් වුණේ නැහැ. රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේක බාර අරගෙන මේ ගින්න හිමින් නිවමින් යනවා. හැබැයි දැන් එතුමා ඒකෙන් වැල්පාලමේ මැදට ගෙනාවට පස්සේ දැන් ඔක්කොම කියනවා නෑ ඔයා යන්න අපි මේක අරගන්න. ඒ වගේ නිකන් සුරංගනා කතා කියනවා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ පාලනයේ යම් යම් අඩුපාඩුත් එක්ක ඒ වෙලාවේ තිබුණු රස්සන පිළිතුරක් විදිහට තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාව පොහොට්ටුවේ බහුතර මන්ත්‍රී කණ්ඩායමෙන් තේරුවා. හැබැයි ඒ ගමන යද්දී සමහර තැන්වලදී මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ආර්ථික ප්‍රතිපත්තියයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ ආර්ථික ප්‍රතිපත්තිය නොගැලපීම් තියෙන ජනාධිපතිවරෙන්ට රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඉදිරිපත් වෙනවා නම් මේ පොඩි අඩුපාඩුකම් හදාගතිය යුතුයි කියන කාරණාව අපි බොහොම බේබින් විශ්වාස කරනවා. එතනම ජනාධිපතිවරණ කලින් මහමැතිවරණයක් තියෙනවා නම් පෞද්ගලිකව කැමැති. ඒකට හේතුව තමයි වෙන්න ජනාධිපතිලා පක්ෂයි ලොකුවට කය ගහන සියලු දෙනාගේම හයිය බලා ගන්න පුළුවන් මහමැතිවරණයක් තිබ්බොත් ජනාධිපති චන්දර කලින්. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.